ආයිබෝවන් කියලා පිළිගන්නවා සියලුම යාළුවෝ. ඔන්න ගම්පහ අවට යාළුවන්ට විකුණන්න ඉන්න ගම් කුකුළු පැටව් 20කගේ තොරතුරු අරගෙන ඇවිල්ලා තියෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් යාළුවනේ අපේ channel එක තාමත් ඔයාලා subscribe කරේ නැත්නම් දැම්ම channel එකත් subscribe කරලා bell icon එක all දාගන්න. වීඩියෝ එකට like කරන්න අනිවාර්යයෙන්ම ඔයාලගේ අදහස් පහලින් comment කරන්න. එමනම් යාළුවනේ අපි දැන් යමු වීඩියෝ එකට. මේ පැටව යාළුවනේ ඔක්කොම පැටව 20ම නිරෝගී පැටව තමයි ඉන්නේ. පැටවුන්ට වෙන දවස් ගාන නම් කිව්වේ නැහැ. ඔයාලට පුළුවන් ඒ ගැන තොරතුරු දැනගන්න කෝල් එකක් දුන්නායින් පස්සේ. රණිකෙට්ට එන්නත දීලා තියෙන්නේ මේ පැටව 20ටම. පැටව 20ම නිරෝගී. ඔයාලට පුළුවන් යාළුවනේ ගම්පහ ටවුන් එකට උනත් ගෙන්න ගන්න පුළුවන්. මිරිස්වත්ත උනත් ගෙන්න ගන්න පුළුවන්. ගෙන හැල්ලා දෙනවමයි කියලා තියෙනවා. ඉතින් මේ පැටියෙක් වෙනවා යාළුවනේ. එක පැටියෙක් වෙනවා රුපියල් 330ක්. රුපියල් 330 ගානේ දීලා පැටව 20ම ඔයාලට මිලදී ගන්න පුළුවන්. අපි මෙයාගේ නම්බර් එක දාලා තියන්නම්. ඒ නම්බර් එකට ඔයාලා කෝල් එකක් ගන්න. එතනදී විස්තර සියල්ලක්ම ඔයාලට නිවැරදිව අහගන්න පුළුවන්. තව පැටව එහෙම ඉන්නවනම් වෙන වර්ගයේ පැටව ඉන්නවනම් ඒවත් දැනගන්න පුළුවන්. සියලුම විස්තර දැනගන්න පුළුවන්. කෝල් එකක් දුන්නයින් පස්සේ අපි මේ කෙනාගේ නම්බර් එක දාලා තියෙන්නේ වීඩියෝ එක අවසානයේ තමයි දාලා තියෙන්නේ. නම්බර් එක අරගෙන ඔයාලා කෝල් එකක් දෙන්න. ඒ වගේම යාළුවනේ ඔයාලට මතක් කරන්න ඕනේ ඔයාලගේ ළඟ ඉන්නවනම් විකුණන්න මාළු වර්ග, කුරුල්ලන් වර්ග, තුරතල් සුනකයින් සුනක පැටව එහෙම ඉන්නවනම් ඕනම සතෙක් විකුණලා දෙනවා අපේ channel එකෙන් අපිට දැනුම් දෙන්න. එමනම් යාළුවනේ ඔයාලට සුබ දවසක්.